ආයුබෝවන් කියලා පිළිගන්න ඔයාලා අදත් අපේ channel එකට. ඉතින් මම අද හිතුවේ කොහොමද t-shirt නූල් දෙකක් එකට එකතු කරගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද t-shirt නූල් දෙකක් අපේ නිර්මාණවලදී අපි එකට එකතු කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම අපි පොඩි නූලක් සම්බන්ධ කරගන්න ඕන නම් අපිට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ නිර්මාණ කරගද්දී අපිට පාට වෙනස් කරගන්න වෙනවා. ඉතින් මේ වගේ පාට වෙනස් කරගද්දී අපිට නූල මාරු කරද්දී ටී-ෂර්ට් නූල් දෙකක් අපිට එකට එකතු කරගන්න වෙනවා. ඉතින් ඒකට අපි කරගන්න ඕනේ අපි සාමාන්‍යයෙන් පොඩි නූලක් නම් සම්බන්ධ කරන්නේ අපිට ලේසියෙන්ම පුළුවන්. මෙන්න මේ වගේ මෙහෙම මේ හරියෙන් කතුරක් අරන් මෙන්න මේ විදිහට කැපුමක් කරගන්න පුළුවන්. ඒ වගේම අනිත් නූලෙත් අපිට ඒ වගේ අපි මේක කරගත්තා වගේම කැපුමක් මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙහෙම දාලා මෙහෙම මේ නූල ඇතුලෙන් මෙන්න මේ නූල මෙහෙම දාගත්තානේ. මෙන්න මේ සිදුර ඇතුලෙන් මෙන්න මේ නූල මේ විදිහට ඇතුලට යවා ගන්න ඕන. ඊට පස්සේ මෙහෙම අදින්න ඕන. මෙන්න මේ විදිහට. එතකොට සාමාන්‍යයෙන් අපිට ගැටයක් පේන්නේ නැහැ. මේ විදිහට හොඳට හයියට තියෙනවා. ඇද්දත් මෙහෙම මුකුත් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට තියෙනවා. සාමාන්‍යයෙන් පොඩි සිදුරක් දාගෙන මෙන්න මේ විදිහේ කරන්න පුළුවන්. හැබැයි අපිට මේ විදිහේ දෙයක් කරන්න පුළුවන් මෙන්න මේ වගේ කොට නූලක් සම්බන්ධ කරගත්තොත් තමයි මෙන්න මේ පළවෙනියටම කියලා දුන්න එක අපිට කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වුණාට අපි දැන් මේ වගේ නිර්මාණ කරද්දී සාමාන්‍යයෙන් අපිට කොට පාටක් කොට නූලක් නෙමෙයි සම්බන්ධ කරගන්න වෙන්නේ. සාමාන්‍යයෙන් වෙනම නූල් බෝලයක්ම අපිට සම්බන්ධ කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී මේ ක්‍රමය සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් බලමු අපි තවත් ක්‍රමයක් කොහොමද සාර්ථකම විදිහට කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට නූල් දෙක මේ විදිහට දෙකම මේ විදිහට දිග ඇරලා ඉඳි කට්ටක් ආධාරයෙන් අපිට මේ විදිහට පොඩි මැහුමක් කරගන්න පුළුවන්. ඒකත් අපි අර රෝල් වෙලා තියෙන කන පිට පැත්තට තමයි මැහුම කරගන්න ඕන. එහෙම කළේ නැත්තම් ඒ අර අපි කරගත් එක පේන්න බලනවා. නූල් පේන්න බලනවා. ඉතින් ඒ හින්දා මෙන්න මේ වගේ මැහුම් කිහිපයක් දාලා අපිට පුළුවන් නූල් දෙක සම්බන්ධ කරගන්න. හොඳට තදට නූල් දෙක ගැට ගහලා මෙන්න මේ විදිහට හොඳට මෙන්න මේ විදිහට එතකොට ඇතුළට දාලා අපිට මෙහෙම මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොටත් මෙහෙම හොඳට හයියට තියෙනවා. ලිහෙන්න බලන්නේ නැහැ. ගැටයක් පේන්නේ නැහැ. ගැට ගහුව ස්වභාවිකුත් නැහැ. ඒ හින්දා මේ ක්‍රමය තමයි මම හිතන්නේ වඩාත්ම සුදුසුම ක්‍රමය. දිග නූල් බෝල දෙකකුත් එකිනෙකට සම්බන්ධ කරගන්න මේ ක්‍රමය තමයි හුඟක්ම සාර්ථක ක්‍රමය. ඒ වගේම අපිට හදිස්සියට තවත් ක්‍රමයක් තියෙනවා. ඒක නම් සාමාන්‍යයෙන් දන්න ක්‍රමයක්. අපිට නූල් දෙක එකිනෙකට ගැට ගහලා ගැටේ හොඳට තද වෙන්න අදින්න පුළුවන්. අපි ඒකත් බලමු කොහොමද කරන්න කියලා. එකිනෙකට සම්බන්ධ කරගන්න තවත් හදිස්සියට දැන් ඉඳි කට්ටෙන් මේව කරගෙන ඉන්න බෑ වගේ නම් එකපාරම ගොඩක් අය පෙළඹෙනවා මෙන්න මේ විදිහට ගැටයක් ගහන්න. මම නම් මේක කියන්නේ නැහැ ඔයාලට කරන්න කියලා. ඒ වුණාට සමහරක් අය මෙන්න මේ විදිහට ටී-ෂර්ට් නූල් එකිනෙකට සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට සමහරක් අය සම්බන්ධ කරලා නිර්මාණ කරනවා. ඊට පස්සේ මේ
දෙපැත්තෙන් ඔයාලා මෙන්න මේ විදිහට කපා ගන්නවා කොන් දෙක. මෙන්න මේ විදිහට හුඟක් අය ටී-ෂර්ට් නූල් සම්බන්ධ කරගන්නවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ගැටයක් පේනවා. මෙන්න මේ ගැට මතුවෙනවා අපි කරගන්න නිර්මාණය. ඉතින් මම ඔයාලට හුඟක්ම කියන්නේ මම දෙවනියට කියලා දුන්න විදිහට ඉදි කට්ටකුයි නූලකුයි භාවිතා කරලා ටී-ෂර්ට් නූල් දෙක එකිනෙකට එකතු කරගන්න කියලා. ඒක තමයි ඉතාමත් සාර්ථකම හොඳම ක්‍රමය. ඒ වගේම මේ වගේ ගැට හිටින්නෙත් නෑ මේ අපි කරගන්න නිර්මාණය. ඒ වගේම මම මේ වීඩියෝ එකේදී ක්‍රම 3ක් කියලා දුන්නා කොහොමද එකිනෙක ටී-ෂර්ට් නූල් එකතු කරගන්නේ කියලා. ඒත් මම කියන්නේ නම් දෙවෙනි ක්‍රමයට මම කියලා දුන්න ඉදි කට්ට භාවිතා කරලා කරන ක්‍රමයට ඔයාලා ටී-ෂර්ට් නූල් එකතු කරගන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි දැනුමක් ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරාම මම දාන වීඩියෝස් ඔයාලට ඉක්මනටම ලබා ගන්න පුළුවන්.